Hello boys and girls. ඉතින් මොකද වෙන්නේ මචං? ඉතින් මචං ඔයගොල්ලෝ අද වීඩියෝ එකට එකතු වෙලා ඉන්නේ මචං හින්සෝ වැඩි YouTube channel එකට. ඉතින් මචං වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමති අපේ YouTube channel එක subscribe කරලා මචං ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඉතින් මචං අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොකද්ද කියලා ඔයගොල්ලෝ thumbnail එකෙන්ම දකින්න ඇති. ඉතින් මචං කොහොමද ඉක්මනටම level ටික අප් කරගන්නේ මචං? ඉතින් මචං අපි වැඩි කතා ගන්න ඕනේ නෑ ඉන්ට්‍රෝ එකට. එහෙනම් මචං අපි වැඩි කතා නැතුව යමු මචං අපේ අද වීඩියෝ එකට. අපි දැන් බලමු මචං කොහොමද අපේ ලෙවල් ටික අප් කරගන්නේ. දැන් ඔයගොල්ලෝ මැච් එකක් ගහලා ආවහම මචං ඔයගොල්ලොන්ට ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ තනියෙන් ගිහලා ආවහම මේ ටෝකන් ජාතිය හම්බෙන්නේ නෑ. ඔයගොල්ලෝ වැඩියම ෆ්‍රෙන්ඩ්ලත් එක්ක මැච් යන බලන්න. ෆ්‍රෙන්ඩ්ලත් එක්ක මැච් ගියාම මචං ඔයගොල්ලොන්ට හම්බෙනවා මෙන්න මේ විදිහට මචං බඩි ටෝකන් කියලා ජාතියක් මචං බඩි කොයින් කියලා තමයි කියන්නේ. නේද? අපි නම් කියන්නේ බඩි ටෝකන් කියලා. ඉතින් මේවා හම්බුනාම ඔයගොල්ලොන්ට තියෙන වාසිය මොකද්ද? ඉතින් මචං ඔයගොල්ලොන්ට මේවා හම්බුනාම මචං ඔයගොල්ලෝ ලෙවල් අප් කරගන්න පට්ටම ලේසි. ඒ කියන්නේ ඔයගොල්ලෝ මැච් යද්දි ඔයගොල්ලොන්ට 50%ක ඩිස්කවුන්ට් එකක් හම්බෙනවා. ඒ කියන්නේ 50කින් තවත් ඔයගොල්ලෝ ලෙවල් එකට හම්බෙන EXP වැඩි වෙනවා කියන එක මචං. ඉතින් මේ කාඩ් ජාතිය ඔයගොල්ලොන්ට මේ බඩි ටෝකන්ස් වලින් දවස් 5කට ගත්ත හැකි. ඉතින් දැන් මං ඔයගොල්ලන්ට අරන් පෙන්නන්න. දැන් මෙහෙම අපේ වොලට් එකේ බඩි ටෝකන්ස් වලට යන් අපි මං ගාව නම් බඩි ටෝකන්ස් 178ක් තියෙනවා. ඉතින් අපි බඩි ටෝකන් ගමු. මේ විදිහට අපි පහක් විතර ගමු. හතරක් විතර ගමු. ඉතින් මචං හතරක් ගත්තම දවස් 12කට හම්බ වෙනවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ දවස් 17කට තියෙනවා. ඉතින් මචං මේ බඩි ටෝකන් තියාගෙන ප්ලේ කරද්දි ඔයගොල්ලන් ලෙවල් අප් වෙනවා. බඩි ටෝකන් නෙමෙයි, සෝරි, EXP token. ඉතින් මේ කාඩ් ජාති තියාගෙන ප්ලේ කරද්දි ඔයගොල්ලන් ලෙවල් අප් වෙනවා මචං ෂින් ෂින් ගාලා. ඔයගොල්ලෝ මචං පුළුවන් තරම් ෆ්‍රෙන්ඩ්ලත් එක්ක යන්න. එතකොට මචං ඔයගොල්ලෝ මේ බඩි ටෝකන් හැමදාම ගත්ත හැකි. අනිත් එක තමයි මචං මේ EXP card තව ගන්න ක්‍රමයක් තියෙනවා මචං. ඒක නම් ඉතින් ටොප් අප් කරන කොල්ලොන්ට තමයි ටොප් අප් කරන ප්ලේ කරන හැම කොල්ලොන්ටම මේ කාඩ් ජාතිය ගන්න ලේසි. ඉතින් මචං මේ කාඩ් එක 150ක් නෙමෙයි 100%ක්ම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මේ විදිහට බුයා පාස් එක පැත්තට ගියාට පස්සේ මචං, පිටිපස්සට යන්. ගියාම මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න මේ 100% කාඩ් එකක් තියෙන. ඒ කියන්නේ EXP 100%ක්. ඒ කියන්නේ මචං ඔයගොල්ලෝ දැන් ගන්න ගාන ඩබල් වෙලා ඔයගොල්ලන්ට එනවා. ඒ කියන්නේ EXP ඔයගොල්ලෝ මැච් එකක් ප්ලේ කරලා ආවම ඔයගොල්ලන්ට SP හම්බ වෙනවා. දැන් ඔයගොල්ලෝ SP 50ක් හම්බුණා කියන්නකෝ. ඒක 100ක් වෙලා තමයි අපිට හම්බෙන්නේ. මොකද අපි මේ කාඩ් එක තියෙන හින්දා. ඉතින් මචං ටොප් අප් කරන කොල්ලොන්ට නම් පට්ටම වාසියක්. ඔයගොල්ලන්ට මම මතක් කරනවා මේ විදිහට ඉක්මනටම ලෙවල් ටික අප් කරගන්න කියලා මචං. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න හම්බෙන්නේ ඔයගොල්ලන්ට අපෙන් විතරයි. YouTube channel එක subscribe කරලා තියාගන්න මචං. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක all දාලා තියාගත්තොත් ඉතින් ඔයගොල්ලන්ට අපෙන් මේ වගේ වීඩියෝ හැමදාම බලා ගන්න පුළුවන් මචං. එහෙනම් මචං අපි අදට වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම් මචං. හැමෝටම goodbye. Bye bye.